අඳ සිසිලයි මා සිත පතන සුවේ ඒ සඳ නුඹමයි ආදර අඹරෝරයේ. ළමයි මේ මං ඊයේ TikTok එකක් කරානේ, හරිද? මේ බාලක බාලිකාවන්ට කියන්නේ මං TikTok එකක් කරා ළමයි. ඒක මගේ පළවෙනි TikTok එක. අර වොයිස් එකකට මං TikTok අර එහෙම TikTok කරන්න දන්න කෙනෙක් නෙමෙයිනේ. ඉතින් ඒ කරපු TikTok එක 1.4 million within one day. හරිද ළමයි? පැය 24න් අර වල් හෙරක් වෙච්ච සල්ලි හොරා කන ගෑණි, දෙයියෝ විකුණන ගෑණි, අම්බ හෙර කිසි කෙනෙක් අහු වෙන්න එපා. ඒ ගෑණිගේ වොයිස් කට් එකට කරපු මේ දවස්වල ජාලය හැම ජාලෙකම ගූ කන කත, වල් ලීරි කත. ඒ කියන්නේ ඇන්කර් වේ යන සයන්න කියන එකී ඒකීගේ වීඩියෝ එකට කරපු එකට වොයිස් කරලා මම ෆුඩ් සිටි එකේ මම කරලා කරපු එක 1.4 මිලියන්. ඉතින් මං කරලා නෑ එහෙම වොයිස් TikTok වලට කරලා නෑ. මං මගේ කතාව සහ කෑ ගහන එක නෙවෙයි. මං වෙන විදියක TikTok වෙනස් කරපු කෙනෙක් නේ. ඉතින් ඒකට බොහොම ස්තුතියි හැම ප්ලැට්ෆෝම් එකකම ළමයින්ට සහ ඒ ඒක තියෙන තැන මේ ඒ පෝස්ට් එක 1.4 මිලියන් ගත්ත Facebook ජනතාවට. ඒ වගේම තව දෙයක් කියන්න. මේ කාලකණ්ණි ගෑණි, මේ දහපදුර අංගවිකල පිස්සු ගෑණි කියනවලු මං සමාව ගත්ත කියලා එක කෑල්ලක් කප කප. මම සමාව ගත්ත නෙමෙයි. ඒ මට ආපු එක තොරතුරක්, ඒක වැරදි තොරතුරක්. හැබැයි අනිත් සමස්ත ඒකී කටේවම අප්ලෝඩ් කළා. ඒව ඇත්ත ඒවා. මේකි කොහොමද සල්ලි ගසා කන කියා. මේකි හෙරක්. මේකි හෙරක්, මේකි හෙරක්. මේකි හෙරක්, මේකි ඔය මේකි මූණ යක්ෂ මූණ උඹලා බලාපල්ලා. ඒකි මම සමාව ගන්න නෑ. මම කියේ වැරදි ඉන්ෆර්මේෂන් එකක් එතන දුන්නේ. ඒ කෙල්ලත් ඒ කෙල්ල එවලා තියෙන එක්කෙනත් කියනවා මට තද වෙලාමලු දැන් මේක මං කිව්වා එහෙම දේවල් කරන්න එපා. එතකොට මට අපහසුතාවට පත් වෙනවා. නැත්තම් මම කියලා නෑ ඒකට සමාව ගත්ත කියලා. හරි වැරැද්දක් වුණොත් වැරදි ඉන්ෆර්මේෂන් එකක් ගියොත් 1,50,000ක් වුණාට තව බහුතරයක් ඕකි සල්ලි කඩාගත්තා එදා රෑ. ඒක ඒකිගේ ලයිව් එකේ හිටපුවම ඔක්කොම දැක්කා. මේකි හෙරක්. මේකි සමාව ගන්න නෑ. මං මේකි ළමයි තැන හදාගන්න සමාජෙ මෙහා ගොන් ගෑණියක්. මිනිස්සුන්ට ඇන ඇන කියන්න යනවා ළමයි මේ මෙහෙම කියලා නෑ. යකෝ එහෙම එකක් නෑ. පිළිගන්නේ උගෙන් ඒක පිළිගන්නේ ලෝ ඉන්නේ කක්කුස්සිය කකුල් දෙක ඈත් කරගෙන තේරුණා තන්දක මැද හක් ගෙඩියක් ගහන ඕකිට පිස්සු. බලපල්ලා ගිහිල්ලා රටේ ජනතාව ඕකි ලයිව් එකක් ඉන්නවනේ අම්මෝ තිත්ත කුණුහරුප කියන ගෑණියක් ඔය. ඔය ළමයි දෙන්නත් ළමයි එහා පැත්තේ තියන් Facebook එකේ අම්මලාට කියන්නේ මේ ගෑණි මහා වේසම ගෑණියක් ඒ අතින්. දඩා දැන් සමාව ගත්ත කියලා ඒක පෙන්න පෙන්න උදේ ලයිව් වල නටනවලු. නිදාගෙන හැරෙනකොට මං ඔය දකින්නේ ඈ. ඉතින් ගොන් ගෑණි බොරු කියන්න එපා. මං සමහර මං කිව්වේ ඒ වගේ වැරදි ඉන්ෆර්මේෂන් ඒ කෑල්ල වැරදි. ඒ පාර්ට් එක මං උතේ වුණේ ඒක මගේ මනුස්සකම. මනුස්සෙක් වැරදි තොරතුරක් සමාජ බලන අය කිව්වොත් ඒක කොන්දපණ තියෙන්න ඕනේ. ආ මේ කෑල්ල මට වැරදුනා ළමයි සමා වෙන්න. ඒක මිනිස්සු පිළිගන්න බුද්ධිමත්. උඹ වගේ පිස්සු ගෑණියක් පිළිගත්තේ නැතුණාට. Thank you 1.4 million comments වලටයි ඔක්කොටම 40 40 40 මට වචන ගොතයක් තියෙනවනේ. 41,000යි likes ඈ වලට උම්මා හොඳ වැඩේ. ඕකිට හොඳ තුක් ගාලා කනේ පාර ගහන්න ඕනේ. පරට්ටි. ඕකි මම මෝසලේ කියා. ඕකි මට හරියට අපහාස කර කර යටින් බලු වැඩ කරනවා ළමයි. මම නම් එලිපිට දේ කියලා මිනිස්සුත් එක්කනේ මම යන්නේ. මේකි නෑ යටි කූට්ටු වැඩ කරලා බොරුවට එළියට දෙයියෝයි සමාජ සේවය පෙර. පලයන් යන්න කට වහන්න. බොරු වැඩ කරන්නේ නැතුව. 4000 ගණන් ලයික් තියෙනවා. 1.4 million views තියෙනවා. 3700කට වැඩිය කමෙන්ට්ස් තියෙනවා. ෂෙයා කරලා තියෙනවා 18 ආසන්නට. ඒ කියන්නේ දවසක් ඇතුලේ ළමයි. ඒ කියන්නේ කොච්චර ඔව් ඒ කියන්නේ මට එහෙම TikTok උත් කරන්න පුළුවන් නේ. ළමයි කොල්ලෝ දාලා තියෙන උඹ දැක්කම ඔය ඌරු බියුටි මතක් වෙනවා. ඒ කියන්නේ මං මූසල ගෑණියක් ළමයි. මේ ගෑණි මහා කාලකණ්ණි ගෑණියක්. මට මේ අනිත් අයගේ පෞද්ගලික ප්‍රශ්න වැඩක් නෑ වෙන වෙන අය වෙන වෙන අය වෙන දේවල්. මට මේකේ කරපු තමයි මම මේකට කියන්නේ. මං සාමාන්‍යයෙන් මේකේ කරපු බලු වැඩේ පෙන්වලා දුන්න එක තමයි කරේ සමාජෙට. මේකේ හෙරක්. මේ වගේ කපටි ගෑනුන්ට අහු වෙන්න එපා. මේ ගෑණි ගාව දෙයියෙක් තියා මල පෙරේතෙක්වත් නෑ. මේ ගෑනිට මේ ගෑණිගේ මිනිහත් නෑ. ඒක තමයි ඇත්ත කතාව. ආව මෙතන මට කියන්න.